Hello there. ඉතින් මේ වීඩියෝ එකේ අපි අද බලමු Google Chrome නැහැ කියලා අපිට Flutter.com command එක run කරාට පස්සේ ආව ඒ issue එක විසඳගන්නේ කොහොමද කියලා. ඉතින් කලින් වීඩියෝ එකේදී Android Studio install කරා වගේම මේ වීඩියෝ එකෙන් බලමු Google Chrome එක install කරගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ අපි Flutter.com command එක run කරලා බලමු අපිට තියෙන issues මොනවද කියලා. ඉස්සෙල්ලා මම කරන්නේ මගේ terminal එක මේ විදිහට open කරගන්නවා. terminal එකේ මම නම් අදාරගත්තේ Windows PowerShell එක. ඉතින් මේකේ මම type කරනවා Flutter.com කියන command එක. ඉතින් අපි බලමු Flutter.com command එක run කරපුවාම අපිට කොයි වගේ රිසල්ට් එකක්ද බලා ගන්න පුළුවන් කියලා. මේ විදිහට Flutter.com command එක run කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් Google Chrome එක install කරලා නැහැ කියලා issue එකක් වගේම Visual Studio එකත් install කරලා නැහැ කියන issue එක. ඉතින් අද අපි වීඩියෝ එකේදී Google Chrome එක install කරමු. ඊට පස්සේ මේ ගැටලුව විසඳගමු. ඊට පස්සේ අපිට ඉතුරු වෙන්නේ Visual Studio එක install කරගන්න එක. ඉතින් ඒක ඊළඟ වීඩියෝ එකේදී බලමු. හරි. ඉතින් මං ගාව දැනට තියෙන web browser එක තමයි Microsoft Edge. ඉතින් මම මේක මේ විදිහට open කරගෙන Google එකට යනවා. Google එකට ගිහිල්ලා මම මෙතන type කරගන්නවා Google Chrome කියලා. ඊට පස්සේ අපිට මේ එන පළවෙනි link එකේම Google Chrome එක download කරගන්න website එකට මම මේ විදිහට යනවා. ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් simple interface එකක් තියෙන්නේ. මේකෙදි download කරගන්න button එක තියෙනවා. ඉතින් මේ button එක උඩ මම මේ විදිහට press කරනවා. press කරාට පස්සේ දකුණු අත පැත්තේ උඩින් අපිට මේක download වෙනවා කියලා බලා ගන්න පුළුවන්. right මේ විදිහට install එක download වෙනවා. right මේ විදිහට install එක download වුණාට පස්සේ මම downloads folder එකට යනවා. ඉතින් ඒකේ තමයි මගේ download වෙච්ච setup file එක තියෙන්නේ. ඉතින් මේ විදිහට ඒක උඩ double click කරලා මම මේක ඕපන් කරගන්නවා. ඊට පස්සේ අපෙන් අහනවා මේක ඉන්ස්ටෝල් කරන්නද නැද්ද කියලා. ඉතින් මේකට මම yes කියන එක දෙනවා. yes කියන එක දුන්නට පස්සේ මේක මේ විදියට ඉන්ස්ටෝල් වෙන්න පටන් ගන්නවා. right. ඉතින් මේකට චූටි වෙලාවක් කියනවා. ඒකින්ද මම වීඩියෝ එක පොඩ්ඩක් forward කරන්නම්. ඊට පස්සේ අපි මේක ඉන්ස්ටෝල් වුණාට පස්සේ අපි බලමු කොහොමද අපිට බලා ගන්න පුළුවන් කියලා. හරි Google Chrome එක install වුණාට පස්සේ අපිට මේ විදිහට automatically Google Chrome එක open වෙනවා. ඉතින් open වුණාට පස්සේ අපිට ඉතින් මේක දැන් පාවිච්චි කරගන්න පුළුවන්. right මම new tab එකක් open කරලා මේක වැඩ කරනවද කියලා බලනවා මේ විදිහට. right Google එක නම් වැඩ කරනවා. ඒකින්ද මම මේ Chrome එක මෙතනින් close කරලා දානවා. close කරලා මම ආයෙ පාරක් මගේ terminal එක පැත්තට යනවා. ඉතින් මම මේ terminal එකේ ආයෙ පාරක් මම මේ විදිහට Flutter.com කියන command එක run කරලා බලනවා. ඊට පස්සේ අපි බලමු මේ Google Chrome එක නැහැ කියලා ඒ අපිට කලින් ආපු issue එක ආයෙ පාරක් එනවද? එහෙම නැත්නම් ඒක විසඳලාද තියෙන්නේ කියලා. right මේ විදිහට Flutter.com command එක run කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් කලින් අපිට තිබුණා Google Chrome එක install කරලා නැහැ කියලා. හැබැයි දැන් තියෙනවා Google Chrome එක install කරලා තියෙන්නේ. ඉතින් ඒ issue එක ඔයා විසඳලා තියෙන්නේ කියලා. right ඉතින් අපි අද Google Chrome එක install කරගත්තා. ඒ වගේම අපිට Flutter.com command එකේ ඉතුරු වෙච්ච issues එකකින් එක issue එකක් විසඳගත්තා. ඉතින් දැන් අපිට ඉතුරුලා තියෙන්නේ Visual Studio එක install කරගන්න වීඩියෝ එක විතරයි. ඉතින් අපි ඒක ඊළඟ වීඩියෝ එකේදී බලමු. right ඊළඟ වීඩියෝ එකේදී අපි Visual Studio install කරලා Flutter.com command එක run කරලා බලමු අපිට තිබිච්ච issues හැම එකක්ම විසඳලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඊළඟ tutorials මොනවද කියලා අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරලා බලමු. හරි. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. until then happy fluttering.